අද මම මේ වීඩියෝ එකෙන් ඕගලන්ට පෙන්වන්න යන්නේ කලර් පෙන්සිල් වලට එරෙහිව Apple පෙන්සිල් එක කොහොමද වැඩ කරන්නේ කියන එක. මම අද ඕගලන්ට පෙන්වන්නම් කලර් පෙන්සිල් වලින් කරන කාර්යයම කොහොමද අපි Apple පෙන්සිල් එක පාවිච්චි කරලා කරන්නේ. එතකොට ඒකේ නිමාව කොහොමද සහ පහසුව. ඇත්තටම මම කවදාවත් කියන්නේ නැහැ මේවා බැහැර කරන්න ඕනේ කියලා. නමුත් අපි ඩිජිටල් ආර්ට් වලට නැඹුරු වෙද්දී අපිට පුළුවන් වෙන්න ඕනේ අපේ අත හොඳට හුරු වෙන්න ඕනේ පෙන්සිල් එකට වගේම මේ Apple පෙන්සිල් එකටත්. එහෙමනම් මම අදත් ලස්සන වීඩියෝ එකක් ඕගලන්ට ගේනවා. ඒ වගේම මම නිතරම මේ වීඩියෝස් කරන්නේ චිත්‍ර අඳින්න හැකියාවක් නැහැ කියලා හිතාගෙන ඉන්න ඕගොල්ලෝ වෙනුවෙන්. මොකද හේතුව ඔයගොල්ලෝ චිත්‍ර අඳින්න හැකියාවක් නැහැ කියලා හිතුවට කොයි වෙලාවකවත් හිතන්න එපා. ඔයගොල්ලෝගේ ඇඟ ඇතුලේ ඉන්නවා ආටිස්ට් කෙනෙක්. ඒ ආටිස්ට්ව එළියට ගන්න පුළුවන් රුචිකත්වයක් ඇති වෙන දෙයක් තමයි මම කරන්නේ. බොහොම සරල නිර්මාණ තුලින් ඔයාගේ ඇඟ ඇතුලේ ඉන්න ආටිස්ට්ව එළියට එන්න පුළුවන් රුචිකත්වයක් ඇති කරන එක තමයි මගේ අරමුණ. එහෙමනම් දිගටම රැඳිලා ඉන්න. මම කරලා පෙන්නන්නම් කලර් පෙන්සිල් වලින් කරන නිර්මාණයක් කොහොමද ඒ වගේම අපි Apple පෙන්සිල් එකෙන් කරන්න කියන එක.